ආ උන්ද? ඔව් ඒක තමයි. ආ උන්. අවුල් දෙකක් කෑවා උන් උන්. අපි හොඳටම හොඳයි බං. බල්ලා ගහම බල්ලා ගහම මේ මෙතන පොඩ්ඩක් මේ අවුල් බං, අපි උඩට යන්න බැයි බං. ඌ ස්පීඩ් එකත් එක්ක අපිට කලින් එන්න ඉඩ තියෙනවා. ඒ damage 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 damage. ඒ Skill on cooldown. ඒ උඹ ස්පීඩ් එක බලන්න. කොරියන් දාගන්නවා ටක් ගාලා. හීල් කරනවනේ. අනේ හීල් වෙනවා. හීල් එක දාගන්න. වෝල් ගහලා 500ක් විතර විතර බං. Double අර kill. කොරියන් දාගන්නවා බං ලොල්ලා වගේ. ඔය ඒ කියන්නේ බං එච්චර බය ඒ අඩෝ ඒ ගාන්න බය වුණාම ඇති බං. කිල් කරගන්න. ඔව් ඔරියන් නැත්තම් ඉවරයි, අතන ඔරියන් දාගත්ත බං. චි. අයියෝ කනවා අපරාධ බං. ඔයා මේ පිනට අප් කරගන්න ආව එක්කෙනෙක් නේ, ඔහොම දඟලන්න බා ඔයා. ඒ අර කුඩු කරනවා, අර කුඩු කරනවා. එයා හීල් වෙනවා. අර හීල් වෙනවා. අර උඩ තියෙන හරි හරි. ඔන්න ගේ ඇතුළට එක්ක. ඒ නම් අර අරු ඉන්නේ හිමීට. Skill on cooldown. හරි අරු විතර. යන්න. එහෙම බෑනේ.